आयोवान कालीन प्रवृत्ति वार्ताकर्णे प्रमुख्या सियत उदासन प्रवृत्ति विकाशाय में मम कविंदु विजयवर्धन प्रथमेन सिरस्ताल तमु प्रतिपत्ति क्रियात्मक किरीमट तवत् वसर अटक एति बवट जनपतिगेन इंगिया उसस्पेल सह शिष्यत्वे पवत्तेन दिन तीरणे केरे बेसिल पेमिन सतियक गतवुना लबा दुन सहनयक ने तिस्स अत्तनायक कियाई සියද ප්‍රවෘත්ති තුලින් ප්‍රථම නවදානීය දේශීය පුවත් වෙත තම ප්‍රතිපත්ති ක්‍රියාත්මක කිරීමට තවත් අවුරුදු 8ක් ඇති බවට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා යම් ඉඟියක් පළ කළා. තමාට තව අවුරුදු 3ක් නොව 5ක් ඇති බවයි එතුමා ප්‍රකාශ කර ඇත්තේ. ඒ මෙරට මාධ්‍ය ආයතන හිමිකරුවන් සහ මාධ්‍ය ප්‍රධානීන් සමග ජනාධිපති කාර්යාලයේ පැවති විශේෂ සාකච්ඡාවකදී जनाधिपति लेखम कार्यालय पेवति मेम साकच्चावटे माध्य आयतन हिमिकरुवन सह प्रधानी नेक्व सिटिया मेहिदी माध्य आयतन प्रधानी नेमतु जनाधिपतिवर्या प्रकाश कले कोविड वसंगतेन बेरीमट ऐति एकम मार्गय एन्नत्करणे बवयि तमा उपरिम शक्तिय मे संदहा योदवा ऐति बवद एतुमा जनाधिपतिवर्या पेन्वा दुन्ना मेरठ जनताव बरपतल सौख्य गटलुवट मुहुण देमेन सिटिन बव पेन्वा दुन जनाधिपतिवर्या वकुगडु सह पिलिका रोग पिलिबंदव सियाद हस पल कला निश्चित वशेन मीट हेतु हंदुनागेन नेतत बोहो विद्वतुन्गे अदहस वलट तमात गरुकरन बव जनाधिपति गोठाभय राजपक्ष महता प्रकाश कला विशेषेन्म उतुरु मेद पलात्वल वकुगडु रोगेट आसन्नम हेतुव लेस रासायनिक पोहोर सह कृषि रसायन हंदुनागेन ऐति बव बोहो विशेषज्ञयिन पवसन बवद जनाधिपतिवर्या प्रकाश कला मेनिसा तमा काबनिक पोहोर सटन आरंभ कल बवद जनाधिपतिवर्या माध्य प्रधानीन हमुए पवसुवा එමින්ම බලශක්ති අර්බුදයේ සඳහා ලෝකේ පිළිගත් පරිසර හිතකාමී මාර්ග වෙත යාමට තමා සූදානම් බවද ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා මෙම සාකච්ඡාවේදී අවධාරණය කළා. මේ සියලු යහපත් කාර්යයන් සඳහා මාධ්‍ය සහාය අපේක්ෂා කරන බවද ජනාධිපතිවරයා සඳහන් කර සිටියා. මෙහිදී ඇති වූ කතාබහේදී ජනාධිපතිවරයා අවධාරණය කළේ තම ප්‍රතිපත්ති ක්‍රියාත්මක කිරීමට තවත් වසර 3ක් නොව 5ක්ම ඇති බවයි. इन गम्य वे जनाधिपति गोठाभय राजपक्ष महता देवनी वरटा जनाधिपति वर्णेट सूदान मे ये दिन पार्लिमेंटे सिदुकल पक्ष विपक्ष खता विश्वास असाधारण ඔබතුමා කැඳවනවා කැඳවුවාමයි මේ යෝජනා කරු යෝජනාව ගේන්න ඕනේ විශේෂයෙන් විශ්වාස බංග යෝජනාවක් කියවිය යුතුයි බලන්න අරගෙන හන්සාඩ් එකේ සම්ප්‍රදායේ ඉතිහාසයේ පුරා තියෙන එකයි යෝජනාවක් නැතුව ස්ථිර කරන්නේ කොහොමද රනිල් වික්‍රමසිංහ මන්ත්‍රීතුමා කිව්වා යෝජනාවට සංශෝධනයක් ගේනවා කියලා බද amendment has to be moved at the beginning when the motion is taken up අපේ ව්‍යවස්ථාපකාර අමාත්‍ය මණ්ඩලයේ පාර්ලිමේන්තුවේ සාමූහික වක්‍යම In line 37, delete the word energy and add the words energy and all other ministers in the cabinet. Also in the same line, delete the word cabinet minister and add the word cabinet ministers. Amendment has to be made at the end of the. එම යෝජනාව ස්ථිර කරනවා කතානායකතුමා මම දැක්ක ආණ්ඩුව මේ මෝෂන් එක තියාගෙන ලොකු කලබලයක මොකද ආණ්ඩුව උදේම ලූස් මෝෂන් නවස වෙනකොට මේ සභාව සුද්ධ කරන්න වෙයි හිලිනොච්චියයි මැදවත්චියයි දෙපත්ත පටලවගත්තු උන්නේ මේ අපි විශ්වාස කරා මේ පරිණත දේශපාලඥයෝ අඩු ගානේ කරුණු කාරණා ඇතිව කතා කරන්න පුළුවන් කෙනෙක් මේ විශ්වාස බංග යෝජනාව ඉදිරිපත් කරයි කියලා විපක්ෂ නායක දෙවියෝ කොහමද අර තමන්ගේ නිවාස අමාත්‍යංශේ ගෙවල් 16යි හදන්නේ හටක මුදල් වියදම් කරලා ගහනවා ලංකාව පුරාම පෝස්ටර් ටික ගහනවා මම දෙවනි කුමාරයා ගාවට එනකොටමයි කුමාරයා නැගිටි චෝදනාවක් ගේනවා නම් ඒකද වෙනම යෝජන
योजनावा गेन उन्हें महिमा डेकी डे कतागर आटे बे एक आमती वाले किटिया अंताने कांडू पामुल हिटी ओलुवा सुदुई कोंडे कालुई मितुबा बैले कर बुआ किया ने दे मितुबा मागे भाषा करने की हुआ मंचनादी मितुबा डे बालाई अनिल विक्रमसिंह मात्य मेरे को संसोधने आगे न मेरे बालाशक्ति अमात्य उदयगम मंबल डे वितराक निवे मुलु आंडू अटम मुलु कैबिनेट मंडले टम गिला मेरे संसोधने के न गिला किया रहा हिटिया नंतमाई होंद मुकद विपक्ष नायक पुटवे ने हिंगे पियोग अन्न खागे आंडू तिबुना थेमदाम नायक अन्न नया रंग नहीं वेला देशपाल न कथा करने कोट किया रहा एक बुद्ध गला नया प्रमाणे मित्र रट वैडी किया थेमदाम वैडी बनो नायक अन्न नोने नायक अन्न नत्तन तीन देपला विकुन अन्न नोने गिदर का तत्व ते का विद्यात्मक पद नामक यमक करने कोट हिना होना अब तुम आगे वी वन वी टू वी थ्री फोर एक तेरह में किया नहीं क्यों बनाया नहीं तो इधर क्यों बनाया तो क्या ने पी ए के किया ने सिंगापुर प्लेट्स का वाष्प वीम विनिमय अनुपात है वी देखे किया ने सेकल सोम पिरी बे एक तेरुंगा ने बह कीला मम दान्नवा मुकद जीविते हमें के नाव गणिते कर रहे हैं अभी एक का पुलटो से कहीं ने रानी लिक्वन सिंह मात्य दें में तमुन्ना आंसे लगे पीले आरीन मात्य क्या ने कथा करने वही पक्ष से काउर दे रानी लिक्वन सिंह मात्य आई लाइ तुम्हारे ने कथा करने है भाई तमुन्ना आंसे लगे किसी में साव के अधूने ने आरिंगे कथा उठा भी बला नहीं दिए इधर बात सांसो देना के नावा अब तमुन्ना आंसे लगे काउर दे कर क्या मत दिदा कमेंट दिखी अन्न बे मुकद आज गल गिल लगा के बला अग्नि नो पुलटो से कदम मा विकट का कड़ा अग्नि अंडे अपी आउट करने बे उदयगम मा पिले आउट करने बे आज नॉकआउट टू ना तमुन्ना आंसे लगा रानी लिक्वन सिंह मात्य लोक प्ले तेल मिले असामान्य लेस पाच बेस्ती बु पसुगे काले आंडु तेल मिले इहले दिमुआत अद अभी तक मैं आंडु नहान ने सिद्ध वेला थी ने लोक वेलेंस प्ले तेल मिला आडू ले जनता असान दिन बेरे आंडु मुकर द कीला मैं राजे बलेड पत्तला मास और विश्वकट बसे दमाई पले भी निवताओ टे तेल मिले सांसोध ने करन एक आटे तो करे अबे मितुमाल लगे आंडु तीन अगटे हम्मा मास एम दहावेंदा तेल मिले वेला सुना मैं इंधन मिले वैडी किरी में जनता और टापासुता आवे पत्ते ना सहन दाई वैडा पिलीला कवश्य की ने का अपी काउरु पिलीगन ना නමුත් විපක්ෂයේ විසින් කළේ ආණ්ඩුවේ ප්‍රතිරෝධතා තිබුණ නම් ඒවත් සමනය වෙලා ආණ්ඩුව ඒකමිතික භාවයකට ගේන්න පුළුවන් විශ්වාස භංගයක් තමයි ගෙනාවේ. මම ඇහුවා ඇමරිකන් පුරවැසියෙක්ගේ කාගේ හරි බලපෑම් කරපු තුමා යටත්ද කියලා. ගම්මන් පිළ ඇමතුනේ ඔබතුමාට මම ගරු කරනවා. ඔබතුමාගේ මතයේ හිට ගැනීම පිළිබඳ. අන්න එතන තමයි ඔබතුමාට මේ ඉන්ධන මිලේ තිබෙන ප්‍රශ්නේ ඇති කරේ. එතුමා අකමැත්තෙන් කියපු දෙයක් කියන කාරණේත් මේ මාධ්‍ය සටහනේ තිබුණයි කියන ගමත කරන්න බෑ කරමු මුනුස්සනේ මන්තිතුමනි. ගම්මන් පිළ ඇමතිවරයාට තියෙන කොන්ද අනිත් මැති ඇමතුරුන්ට තියෙනවද විදේශිකයන් මම ප්‍රකාශ කළේ රජයේ ස්ථාවරය හැපිලා හේනම් බලමු උදේ ගම්මන්පිල ඇමතුමා ජයග්‍රහණය කළා දින අද බලු පැටවු ටික වගේ ඔක්කොම කියලා තෙල් මිල වැඩි කරපේක හොඳයි කියලා අපි ඒ කාලේ ගෙනාව රිෂාඩ් බදුදින් ඇමතුතුමාට විශ්වාස භංගයක් මුස්ලිම් ඇමතුරු ඔක්කොම ඉල්ලස්සුනා දබන් අහනවායි අයින් වෙච්චයි කොහෙද ඉන්නේ කියලා දැන් රිෂාඩ් බදුදින් මහත්තයාගේ ගෙදර ඉන්න මෙහෙකාරිය මැරිලා ගිනි තියාගෙන ඒ දැරිය දූෂණය කරලා ආරංචි වෙච්ච එකම ලහිටපු ඇමතියා කිල්ලා ඉස්පිරිතාලේ නැවතුණා බයේ තමුනාසලට විශ්වාස භංග ගැන කතා කරන්න සදාචාරාත්මක අයිතියක් නැහැ. දැන් සති දෙක තුනකට ඉස්සල්ලා මාධ්‍ය හරහා අපි දැක්ක ඒ අයම කතා කරනවා මේ ඉන්ධන වැඩි කිරීමේ තීන්දුව සහ මුලින්ම වැරදි තීන්දුවක් හැටියට පෙන්නවා. ගම්මන්පිල ඇමතිවරයාට චෝදනා කරා. මේ ආණ්ඩුවේ සමස්තය හැම කෙනාම මේකට හවුල් කියන එකට ඔප්පු වෙලා තියෙනවා. ඔබතුමාලාට දයග්‍රහණය කරන්න බලුවන් පාර්ලිමේන්තුව ඇතුලේ අද එළිය ජනතාව මේ රජයට විරුද්ධව පාරට බහැලා ඔයලගේ පැත්තෙනුත් දෙතුන් දෙනෙක් හෙට මේ පැත්තට ඕක පරද්දන්න ඡන්ද දෙනවා කියන එක මතක තියාගන්න. මේ අතර විශ්වාස භංග යෝජනාව පිළිබඳ විවාදයට පෙර විපක්ෂ නායකයතුළු විපක්ෂයේ මන්ත්‍රීවරුන් කණ්ඩායමක් අද පාර්ලිමේන්තු වටරවුමේදී විරෝධතාවයක් සංවිධානය කර තිබුණා. හරියටම හෙට දවස් අවසන් වෙනකොට අපිට බලා ගන්න පුළුවන් දේශප්‍රේමියා කවුද දේශද්‍රෝහියා කවුද කියන කාරණාව. ආණ්ඩුව අය තමයි කිව්වේ උදේ ගම්මන්පිල මැතිතුමාට අයින් වෙන්න කියලා. ඒ ආණ්ඩුවේ ඉල්ලීමට තමයි අපි විශ්වාස භංග ඉදිරිපත් කරේ. අමතිවරයව ආරක්ෂා කරන්න උත්සාහ ගන්නවා නම් ඒ සියලු දෙනාම එකඟයි මේ තෙල් මිල වැඩිවීම පිළිබඳව බැසිල් මහත්තයාට උදව් කරන්නලු බඩු මිල අඩු කරන්න. අපි කොහොමද බැසිල් මහත්තයාට උදව් කරන්නේ බඩු මිල අඩු කරන්න? බැසිල් මහත්තයා කල්පනා කරන්න ඕනේ කොහොමද තාක්ෂණිකව මේ වැඩේ කරන්න කියලා. අප ජනතාව අද පාරට ඇවිල්ලා අපිත් එක්ක එකතු වෙලා තිබෙනවා මේ විශ්වාස භංගයට සහයෝගය දෙන්න ඕනේ කියලා බලපෑම කරන්න. පාර්ලිමේන්තු තුල ගණන් හදලා එකතු කරගත්තත් මහ පොළොවේ ජීවත් වෙන ජනතාව අද ආණ්ඩුවට විරුද්ධව ඉන්නවා. අපොස උසස් පෙළ විභාගය නොවැම්බර් මාස 15 වනදා පැවැත්වීමට අධ්‍යාපන අමාත්‍යාංශය තීරණය කර තිබෙනවා.
එසේම ශිෂ්‍යත්ව විභාගය පැවැත්වෙන්නේ නොවැම්බර් 14 වනදායි. ඊයේ දින පැවති මාධ්‍ය හමුවේදී මේ තොරතුරු අමාත්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා තහවුරු කළා. අධ්‍යාපන පොදු සහතික උසස් පෙළ විභාගය මේ අවුරුද්දේ පැවැත්වෙන්නේ නොවැම්බර් 15 වන සඳුදා සිට දෙසැම්බර් 10 වෙනි සිකුරාදා දක්වා. ඒ වගේම පස්වන ශ්‍රේණි ශිෂ්‍යත්ව විභාගය මේ අවුරුද්දට අපි පවත්වන්නේ නොවැම්බර් 14 වන ඉරිදා. 20 වර්ෂයේ අධ්‍යාපන පොදු සහතික සාමාන්‍ය පෙළ විභාගය. ඒ විභාගයේ ප්‍රතිඵල නිකුත් කිරීම සම්බන්ධයෙන් ප්‍රමාදයක් ඇති වුණා. ගැටලුව වුණේ මේකයි. සෞන්දර්ය විෂයන්ට අදාළ ප්‍රායෝගික පරීක්ෂණය නිසි කාලයේ පැවැත්වෙන්න බැරි වුණා. අපි දැන් තීරණය කළා තිබෙනවා ඒ ප්‍රායෝගික පරීක්ෂණය මේ අවුරුද්දේ අගෝස්තු 28 සෙනසුරාදා සිට සැප්තැම්බර් 8 බදාදා දක්වා පැවැත්වෙන්නට. දැන් අපේ බලාපොරොත්තුව මේකයි. එන්නතේ දෙවන මාත්‍රාව පාසල්වල අධ්‍යයන හා අනධ්‍යයන කාර්ය මණ්ඩල වලට ලබා දීලා සෞඛ්‍ය අංශයේ උපදෙස් ලබාගෙන ප්‍රමාණිකූල සැලැස්මක් අනුව අපේ රටේ පාසල් අගෝස්තු මාසයේ අවසාන වන විට විවෘත කිරීම තමයි අපගේ බලාපොරොත්තුව. මමත් ගුරුවරයෙක්. දේශපාලනයෙන් ඉස්සෙල්ලා මම අවුරුදු 26ක් විශ්වවිද්‍යාල ගුරුවරයෙක් මහාචාර්යවරයෙක් හැටියට මම සම්පූර්ණ අවුරුදු 26ක් කටයුතු කළා. මම විශ්වාස කරනවා ගුරුවරුන්ට තිබෙන සියලුම ප්‍රශ්න අපි සාකච්ඡා මාර්ගයෙන් निराකරණය කළ යුතුයි කියලා. මං තරයේ විශ්වාස කරනවා කිසිම හේතුවක් නිසා අපේ දූ දරුවන්ගේ අධ්‍යාපන කටයුතු කඩා වැටීම තුළින් ඒ අහිංසක සිසු දරුවන් පීඩනයකට ලක් කිරීම සාධාරණ නෑ කියලා. ජාතික රෝහලේ කොවිඩ් රෝගීන්ගේ සංඛ්‍යාව කෙටි කලක් තුල දෙගුණයකින් ඉහළ ගොස් තිබෙනවා. මේ වන විට ජාතික රෝහලේ ප්‍රතිකාර ලබන කොවිඩ් රෝගීන්ගේ සංඛ්‍යාව 200 දෙනෙකු වනවා. මේ අතර සැක කටයුතු රෝගීන් පිරිසක් ඩෙල්ටා ආසාදිතයින්දැයි විශේෂ පරීක්ෂණයක් ආරම්භ කර තිබෙනවා. සෞඛ්‍ය ප්‍රවර්ධන කාර්යාංශයේ පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවේදී මේ කරුණු ප්‍රකාශයට පත් කෙරුණා. අපේ රටේ කොරෝනා රෝගය පිළිබඳව යම් කිසි සංදිස්ථානයක් වගේ අස්ථානයක අපි සිටින්නේ මක් නිසාද කියවත හොත් ඩෙල්ටා ප්‍රභේදය සමාජයෙන් වාර්තා වූ බව අපි දන්නවා. මුලින් වාර්තා වූ රෝගීන් 38 දෙනා හා සම්බන්ධ අනෙකුත් රෝගීන් පිළිබඳ අධීක්ෂණය ඉතාමත්ම හොඳින් කෙරීගෙන යනවා. ඔවුන්ගෙන් පරිබාහිරව තවත් රෝගීන් සිටීදැයි පරීක්ෂණ කරන අතර මේ දක්වා තවත් රෝගීන් වාර්තා වී නැහැ. නමුත් සැක කටයුතු රෝගීන් කීප දෙනෙක් සිටින අතර ඔවුන් පිළිබඳව ආවේක්ෂණ කටයුතු සහ පාලන කටයුතු නියමාකාරයෙන් සිදු වෙමින් පවතිනවා. දැන් අපි කතා කරොත් ශ්‍රී ලංකා ජාතික රෝහලේ අද තියෙන තත්ත්වය ගැන. අද අපේ රෝගීන් COVID-19 වැළඳී ඇති බව තහවුරු කළ රෝගීන් දැනට අද 200ක් ඉන්නවා. දැනට සුමාන දෙකකට පමණ මේක හිටියේ 100ක් විතර. දැන් අර සංචරණ සීමා පැවැණීමත් එක්ක තමයි මේ ඉස්සලා 160 තිබ්බක 100 අඩු වුණේ. දැන් ඉතාම වේගෙන් ඒ රෝගීන් සංඛ්‍යාව වැඩි වෙලා තියෙනවා. ඒ සමග ඔක්සිජන් දෙන්න අවශ්‍ය රෝගීන් සංඛ්‍යාව අද 100ක්. ඒ කියන්නේ හරියටම 150කට ඔක්සිජන් අවශ්‍ය වෙනවා ඒගොල්ලන් ජීවිතේ පවත්වා ගැනීම සඳහා. එතකොට මේකට හේතුව මේ වැඩිවීමට හේතුව අපිට හරියටම කියන්න බෑ. නමුත් අපේ ඉල්ලීම මෙහෙකයි මේ රෝගියේ ඔබට බෝවෙන්න තියෙන හැකියාව ඉතාම අඩු කර ගැනීම සඳහා ඔබට ක්‍රම දෙකයි තියෙන්නේ. එකක් තමයි ඉන්නත ලබා ගැනීම. ඒකට කරුණාකරලා ඒක ප්‍රමුඛ ස්ථානයක් දීලා කරගන්න. දෙවෙනි එක මුවැස්ම කඩන ගැනීම. වායු සමනය කළ කාමර කුඩා කාමර තුලදී මුවැස්ම ගැලවීම ඉතා අනුතුරුදායකයි. ඩෙල්ටා ප්‍රභේදය කොළඹ නගරයේ දැන් කීපයකින් අපිට වාර්තා වුණා. ඒ වාර්තා වීමත් සමග යම් යම් ප්‍රදේශවල මේ එන්නත් කරන වැඩසටහන ඉතාමත්ම දැඩිව ක්‍රියාත්මක කිරීමේ අවශ්‍යතාවය පැන නැගුණා. ඒ අනුව මේ වන විට අපි කොළඹ නගරය තුළ අවුරුදු 30ට වඩා වැඩි සියලුම පුද්ගලයින්ගෙන් 65% මේ වන විට සම්පූර්ණයෙන්ම එන්නත් කරණයට භාජනය කරලා තියෙනවා. අවුරුදු 70කට වැඩි සමස්ත ජනගහනය ගත්තොත් කොළඹ නගරය තුළ ජීවත් වෙන ඔවුන්ගෙන් 80%ක් අපි මේ වන විට එන්නත් කරණයට භාජනය කරලා තියෙනවා. අපි බලාපොරොත්තු වෙනවා අවුරුදු 30ට වැඩි සියලු දෙනා කොළඹ නගරයේ ස්ථිරව පදිංචි සියලු දෙනාම අගෝස්තු මාසයේ අවසාන වන විට එන්නත් කරණයට භාජනය කරන්නට. බැසිල් රාජපක්ෂ මහතා මුදල් ඇමතිවරයා ලෙස පත්ව සතියක් ගත වී ඇතත් ලබා දුන් සහනයක් නැතැයි පාර්ලිමේන්තු මන්ත්‍රී තිස්සත්තනායක මහතා පවසනවා. ඒ කොළඹ පැවති මාධ්‍ය හමුවකදී
ආණ්ඩුවේම මැතිවතුරු ගණනාවක් කියනවා තෙල් මිල වැඩි නොකළා නම් හොඳයි කියලා. ඒ වගේම සමහර අය කිව්වා බැසිල් හිටියනම් මේ අවස්ථාවේ ජනතාවට සහන දෙනවයි කියලා. හැබැයි මේ වෙනකොට මුදල් අමාත්‍යවරයා හැටියට බැසිල් රාජපක්ෂ මහතා දෙවුරුන් දීලත් දැන් සත්‍යයකට වැඩි කාලයක් ගත වෙලා තිබෙනවා. අදටත් මේ රටේ ජනතාවට තෙල් මිල සම්බන්ධයෙන් හෝ ඒ වගේම මේ උද්ඝෝෂණය කරන පොහොර මිල සම්බන්ධයෙන් හෝ පොහොර නොමැතිකම සම්බන්ධයෙන් හෝ කිසිදු ආකාරයක සහනයක් දෙන්න අසමත් වෙලා තිබෙනවා. ආණ්ඩුව බලයට ගේන්න කරවුර දීපු ලොකු වැඩ කොටසක් කරපු සියලු දෙනා අද පාරට බැහැලා ඉන්නවා මේ ආණ්ඩුව ගෙදර යන්න ඕනේ කියන එක. ඒකේ ප්‍රධානම කොටස හැටියට මම දකිනවා මේ වෙනකොට ඉතිහාසයේ කිසිම දවසක පාර නොබැසපු මේ ආණ්ඩුව ගේන්න විශාල වැඩ කොටසක් තමන්ගේ කරවුර මත තියාගත්ත ගුරුවරු ටික අද පාරට බස්සන තරමට මේ ආණ්ඩුව කාලකන්ණි වෙලා තියෙනවා. කාබනික කෘෂිකර්මික ලංකාවක් හැටියට එක කන්නයක් තුල යෑම අද දවල් හීනයක් වෙලා හිවල් දානයක් වෙලා. ජනාධිපතිතුමා පළවෙනි රැස්වීමේදී කිව්වේ මේ තීන්දුව වෙනස් කරන්නේ නැහැ කියලා. GR කියන්නේ මම මේක දකින්නේ ගියර් රිවර්ස් එකක් හැටියට. අන්න යූරියා මෙට්‍රික් ටොන් 10000ක් වරායට ඇවිල්ලා ඉවරයි. කෘමිනාශක වර්ග 25කුත් දිලීරනාශක වර්ග 6කුත් ආනයනය කරන්න අවසර දිය යුතුයි කියලා ඊළඟ කැබිනට් එකට දාන පත්‍රිකා හදලා ඉවරයි. දැන් ක්‍රීඩා පුවත්. දිනන දරුවෝ විශේෂාංගය දැන්. දරණියකල නූර්ය ප්‍රදේශයේ ජීවත්වන නවවන ශ්‍රේණියේ ඉගෙනුම ලබන ප්‍රබෝධනී නිමේෂා කියන්නේ ධාවන ඉසව් වලින් දරණියකල බස්නාගල පාසලට මහත් ගෞරවයක් ගෙන ආ මළල ක්‍රීඩිකාවක්. වයස අවුරුදු 14ක වූ නිමේෂා ජාතික මට්ටමේ ජයග්‍රහණ රැසක් හිමි කරගෙන තිබෙන අතර දැන් ඇයට ඇගේ ඉදිරි ජයග්‍රහණ ගැන සිතනවාට අමතරව සිය පවුලේ ආර්ථිකය ගැනත් හිතන්නට සිද්ධ වෙලා. ඒ සිය පියා ආබාධිත තත්ත්වයේ පසුබිම හේතුවෙන් මගේ තාත්තා අවුරුදු 5ක් තිස්සේ වැල්ලා තාම බේත් කරනවා. අම්මට කරන්න රස්සාවක්වත් නැහැ. දිස්ත්‍රික් මට්ටමෙන් දුවනකොට මීටර 1500න් දෙවෙනි ස්ථානේ ලබා ගත්තා. ඒත් මම ඒකේ දුවනකොට ජාතික මට්ටමෙන් දීපු අක්කලත් එක දිව්වේ. ඒ අක්කලා ස්පයිස් දාගෙන දිව්වා. ඒත් මට ස්පයිස් දෙයක්වත් තිබුණ නැහැ. ඒත් එහෙම දුවලත් මම දෙවෙනි ස්ථානේ ලබා ගත්තා. මට තව ඉදිරියට යන්න උදව් කරොත් මීට වඩා ජයග්‍රහණ ලබා ගන්න පුළුවන්. මගේ බලාපොරොත්තුව ජාතික මට්ටමෙන් ජයග්‍රහණ ලැබලා ජාත්‍යන්තර තරඟවලට ඉදිරිපත් වෙලා මගේ රටට කීර්තියක් අරන් දෙන්න. ආර්ථික අපහසුතා මැද්දේ වුවද සිය ක්‍රීඩා ජීවිතය අමතක නොකළ නිමේෂා දිනපතා සිය පුහුණු බීම් වල නිරත වනවා. සිසියට ඩ්‍රීම් ටු ඔලිම්පික් කියන පාසල් මට්ටමින් තේරීම් කරන තරගාවලියේ දෙහිවට අධ්‍යාපන කලාපයේ තෝරාගත් ක්‍රීඩිකාවන් අතරට තේරිච්ච ක්‍රීඩිකාවක් තමයි ප්‍රබෝධනී නිමේෂ කුමාර කියන්නේ. අතරම ඒ දක්ෂ ක්‍රීඩිකාවක් සපත්තු දෙකක්වත් නැතුව ස්පයිස් දෙකක්වත් නැතුව පොඩි ෂෝට් එකක් ඇඳගෙන තමයි මේ ක්‍රීඩිකාව තරඟවලට සහභාගී වුණේ. දක්ෂ ක්‍රීඩිකාවක් තමයි ප්‍රබෝධනී කියන්නේ. පුළුවන් නම් මේ වගේ මේ ගම්වල ඉන්න ක්‍රීඩිකාවන්ට ක්‍රීඩකයන්ට උදව් කරන්න. මළල ක්‍රීඩාවෙන් ජාත්‍යන්තර මට්ටමේ ජයග්‍රහණ රැසක් ලක්මවට හිමි කර දුන් සුසන්තිකා සහ දමයන්ති ඇතුළු මළල ක්‍රීඩක ක්‍රීඩිකාවන් රැසක් මෙවන් දුෂ්කරතා මැද බිහි වූ දක්ෂයින් බව අප අමතක නොකළ යුතුයි. මෙවන් ලොව දිනන දරුවෝ මෙරට තුල තවත් කොතරම් නම් සිටීද නිමේෂාද ඉන් එක් අයකි. සියත උදෑසන ප්‍රවෘත්ති විකාශය මින් නිමාවට පත්වනවා. වැඩිදුර තොරතුරු සඳහා අපි විසෙන්න www.siyathanews.lk අපගේ වෙබ් පිටුව වෙත. අප යලිත් හමුවන්නේ අපගේ මධ්‍යහන ප්‍රවෘත්ති විකාශයෙන්. ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලු
අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.